මට පොඩ්ඩක් අල්ලන්න ඉඩ දෙන්න. හරි. ඇස් දෙක වහගන්න. හරි. දැන් ආ දැන් බලන්න. ඔව් පොඩි එකක් ආවා තමයි මේ නිකන්. ඔව්. තව ටිකක් වැඩි වුණොත් එහෙම මේක හයියෙන් කැරකෙන්නත් ගන්නවා. ඒක නිසා මං එච්චර දුන්නේ නෑ. රයිට්. දැන් මේක දිහා හොඳින් බලන්න. මං වෙන මොනවත් නෑ නම් මාරු කරෙත් නෑ මොනවත් නෑ. බලලා ඔබතුමාට තියෙන්නේ මේක ගැලවෙන්න කියලා හිතන්න විතරයි. රයිට්. හැබැයි හිතන එක කඩා ගන්න බෑ. ඒක ඒකාග්‍රතාවයෙන් හිතන්න ඕනේ. හිතාගෙන ඉන්න. රයිට්. හිතන්න බලන්න මේක ගැලවෙන්න ඕනේ කියලා. මම මේ වෙන මොනවත් අල්ලන මොනවත් නෑ. මං යන්නේ අල්ලගෙන ඉන්න. සහයෝගයක් විදියට මේක හිතන්න ඈ. හිතන්න ඕනේ මේක ගැලවෙන්න කියලා. තද වෙන්න කියලා හිතුවොත් ආයෙ යයි. ආ තද වෙන්න කියලා හිතන්න එපා නේ. ආ. ගලවන්නයි ඕනේ. හරි ගලවන්න හිතන්න. Yes. බැරි වෙලා හිතුවොත් එහෙම තද වෙන්න කියලා. එතන මට තද වෙනවා. ආ රයිට් හරි හරි. හරි. ඒ රයිට්. හරි. ගැලවෙන්න කියලා හිතන්න. ඕකේ හරි. රයිට්. දැන් මොනවත් නෑ මේක තමයි පේන්නේ. ඔබතුමා හිතනවා මේක ගැලවෙන්න ඕනේ කියලා. රයිට්. මේක ගැලවෙන්න ඕනේ කියලා හිතනකොට හැබැයි මේක ගැලවෙන්න පටන් ගත්තොත් ඔබතුමා මේ මනස වෙනස් කරගන්න බෑ. හරි හරි. හරි. අනේ කියවන්න බෑ නවතිනවා. ආයෙ අර මනස නෑ කැඩෙනවා අනේ කරන්න බෑ. අනේ බෑ. ඇයි ඒක හරි හරි හරි. මං නෙවෙයිනේ කරන්නේ. දැන් ගැලවෙන්න කියලා හිතන්න ඕන. ඔව් ගැලවෙන්න කියලා. හරි ඕකේ. අඩේ මොනවත් කියන්න එපා. ආයෙ කියන්න. හරි. දැන් ආපහු හිතන්න. ආයෙ ගැලවෙන්න ඕනේ කියලා. රයිට්.